ආතත මාගේ මයිනන්ට දෙනවා රුද්දේශම කොටාත දෙනවා රුද්දේශම කොටාත දෙනවා රුද්දේශම පර්මසාතත මාගේ මයිනන්ට දෙනවා රුද්දේශම කොටාත දෙනවා රුද්දේශම පර්මසාතත මාගේ මයිනන්ට දෙනවා රුද්දේශම ඇතුළට යන්න දෙන්නේ නැද්ද? ඇයි ඒ? වැහුවා. අත් දෙකට වහන්න තියෙනවා කියලා දෙනවා. ඇයි ඒ? දන්නේ නැහැ. මේක අහන්න ඔෆිස් එකේ. දෙකට වහන්න කිව්වා. ඔෆිස් එකේ ගිහින් අහන්න. බලලා ආපහු යනවා. මොකෝ කියන්නේ කඩේ වහලාලුද? ඔව්. ඇයි ඒ? දෙකට වහන්න. ඇයි වහන්නේ? දෙකට වහන්න කියලා තියෙනවා. දැන් කඩේ යන්න. ඒ කියන්නේ මේ ගම්පහ විතරද? ගම්පහ දන්නේ අපි දන්නේ ගම්පහ තමයි. ඉතින් අනිත් අය තමයි අනිත් නෑ මේ ගම්බා වෙළඳ සංගමයේ තීරණ. නෑ නෑ මේක තමයි. ආස්තෝ ඔයා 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 ආස්තෝ ඔයා
ගමන් නාවේ මුන් තම එලවන දියවල්ල කියන් මේ අම්මා මොකද හිතන්නේ අම්මා කැමති හොඳයි කියලා හිතනවා ඒ කියන්නේ මේ රජේ පෙරලන්න ඕනද ඔව් ඇයි ඒ කොහමද ඔයගලන්ට දැනෙන්නේ? යාජේ මේක තම ආරවුලක් වගේ. ඔව්. එතකොට දැන් මේ මේගොල්ලෝ කියන්නේ මේ 200 ගානටම යන්න කියලා. හායිද මේ වැඩක් නැහැ නේ කපේ. තේරුම් නැහැ නේ මේක. හැමදාම ලේසු කොනේ. ඉතින් ඉන්නේ සැදක් නැහැ. හැමදාම මේ දුක දිගට ඉන්න බෑනේ. අපි දැන් ආණු කීයක් ආවද? ඒ ආවත් අපි මේ මාබාර මාජිලා දෙන කැමරක කකන්නේ.